Shadcot. Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn, ain't that great. I don't wanna go to work, cause my boss is a jerk, and I'm not even that paid. I need a change in my life, cause I don't feel alive, and there's nothing that makes me happy. Hold my beer for a minute, I'm about to quit my job, cash in for a ticket. I'm going on a trip, and I don't plan to visit. I'm gonna stay there till I feel like I'm winning. ඉතින් ඔන්න අද වෙල්කම් කියනවා ෂොට් කොටි කියලා බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් එකකට. ඉතින් ඩුබායි vlogs වලින් පස්සේ ගෙන අලුත්ම වීඩියෝ එක තමයි මේක. ඉතින් ඒකට හේතුව මොකද්ද කිව්වොත් මට O level exam එකත් එක්ක වීඩියෝස් කියන්න බැරි වුණා ඒක වැඩත් එක්ක. ඉතින් දැන් නම් දිගටම මම වීඩියෝස් ටික අරන් යන තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මාව ඇත්තට ෂුවර් කරන්න යන්නේ නැහැ. මොකද මම කලිනුත් කිව්වා දිගටම වීඩියෝස් කියනවා කියලා. දැන් නම් ඇත්තටම මම වීඩියෝ ටිකක් සෙට් කරන් ඉන්නේ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දිගටම මාතර තියෙන හැම රෙස්ටොරන්ට් එකේම රිවිව්ස් කරලා ඔයගොල්ලෝට ඒව ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න. ඉතින් මට ෆුඩ් ගෑලරි එකෙන් ඉන්වයිට් එකක් ආවා. ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් නිව් අයිටම්ස් වගේක් තියෙනවා. ඉතින් ඒ ටික රිවිව් කරලා බලන්න කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් ගේන්න හදන්නේ ෆුඩ් ගෑලරි එකේ බ්‍රෑන්ඩ් නිව් අයිටම්ස් ටික ගැන ඔයගොල්ලෝට ඉන්ට්‍රොඩියුස් එකක් ගේන්නේ. ඔන්න අපි ගිහින් කාලා බලමු කොහොමද මේගොල්ලෝගේ බ්‍රෑන්ඩ් නිව් අයිටම්ස් මොනවද මේ ෆුඩ් ගෑලරි එකේ තියෙන අප්ඩේට්ස් කියලා. එහෙනම් let's go. And I ain't gonna lie to you, I'm a bit nervous that I might screw everything up that I've ever done. But what's the point of living if you ain't having fun? I guess I'll try this, try that, might miss, gotta find what I'm good at. I guess I look here, look there, over where am I scared, where am I at? ඉතින් හලෝ මිස්ටර් ජාබිර් කොහොමද? හලෝ මල්ලි කොහොමද? ඉතින් ඔන්න ඔයාගේ ඉන්වයිට් එක පිළිගෙන ඉතින් ඔන්න අද අපි ආවා ෆුඩ් ගෑලරි එකට. ඉතින් ඔයාලට කලිනුත් මතක ඇති අපි මේකේ පිට්සා වීඩියෝ එකක් කරා. එතකොට මාතර තිබ්බ හොඳ පිට්සා එක වගේ තමයි තිබ්බේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලන්න පුළුවන්. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් අංකල් මොනවද ඔයගොල්ලෝ මේ පාර දානතර බ්‍රෑන්ඩ් නිව් අයිටම්ස්? අපි මේ පාර ප්‍රොමෝට් කරනවා shawarma, wraps, sandwiches. Sandwiches කිව්වොත් grill chicken sandwich, එතකොට grill vegetable sandwich, එතකොට wrap pattern, jumbo sausage wrap, mini sausage wrap, chicken wrap, ඒ වගේ ටිකක්. ඊට අමතරව shawarma, especially කරන්නේ shawarma. අතරට මොකද quality shawarma එකක් මෙම්බර් අපි දාන්න ඉතින් ඉන්නේ. shawarma varieties පහක් start කරන්නේ. chicken shawarma, barbecue chicken shawarma, එතකොට seafood shawarma, එතකොට crispy chicken, beef. එතකොට මේ ඔයගොල්ලෝ මේ දවස්වල වැඩිම සෙල් වෙන ඩිෂස් මොනවද? වැඩිම යන්නේ කොත්තු. කොත්තුනේ. පොඩක් කස්ටමර්ස් ෆෝකස් කරලා ඉන්නේ කොත්තු වලට. chicken කොත්තු, එතකොට මේ cheese කොත්තු වලට. especially හේතුව ඇවිල්ලා cheese කොත්තුට most of the cheese use කරනවා fresh milk. එතකොට ගොඩක් කස්ටමර්ස් ඒවලට මාර කැමතියි. ඉතින් මේ මාතර ගොඩක් තැන්වල මොසරෙලා චීස් දැන් නැහැ නේ. එතකොට ඔයගොල්ලෝගේ ප්‍රවුඩ් එක හැදිලා තියෙන්නේ මොසරෙලා චීස් එකට තමයි. ඒක තමයි වැදගත් අපි මොසරෙලා චීස් දාන එක. අපි නම් අද ෆුඩ් ගෑලරි එකේ මොසරෙලා චීස් දාලා හදන චීස් පොත් එක try කරලා බලමු. ඉතින් අපිට මේ ඩිෂස් ටිකන කොච්චරලා වගේ ඇයිද? වාරි විනාඩි 5ක් 10ක දෙන්න. එතකොට ඔයගොල්ලෝ මොනවද මේ අලුතෙන් දාපු fresh juices එහෙම? fresh juices අපි දැන් මේ පාර ඉන්ට්‍රොඩියුස් කරනවා Orio milkshake එක. Orio milkshake. මාතර ගොඩක් Orio milkshake එකක් ඔය එකක් ගන්න ටිකක් හොයන්න අපහසු තරම්. එතකොට ඔයගොල්ලෝ ෆුඩ් ගෑලරි එකෙන් ඇවිල්ලා ඔන්න අලුත්ම Orio milkshake එක try කරන්න පුළුවන්. ඉතින් අපිට විනාඩි 5ක් 10ක් ඇතුළත ඩිෂස් ටික හම්බ වෙයි. ඉතින් නැත්නම් අපි මේකේ තියෙන පොඩි අලුතෙන් දාපු ලයිට්ස් ඒව ටිකක් බලාගෙන අපි එමු. එහෙනම් thank you. Javi. Yeah. Please tell me that I can't, that I won't, that I fail, that I'll never make it out, yeah. Please tell me all the bad, never good, fill my head full of every single doubt, yeah. Please say any negative thoughts, I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong, I won't stop to the top, so you better back off and get lost. I'ma stay loud, stay proud, never running out, never heading south. I'll be spreading out, call it word of mouth, can't put me down, I'll be getting loud. You can have it douse, not what I'm about, have your f***ing cloud, it be raining now. I keep making sound, go another round, I'm legend bound, can't stop me now. You don't wanna fuck with me, a slow burn like a disease. Just tell me that I can and I'll show you things that you couldn't believe. ඉතින් අපි දැන් ඉන්නේ chef දමිත් එක්ක. ඉතින් අපි chef දමිත් එක්ක කතා කරලා බලමු මොනවද මේ dishes වලට එන්නේ සහ මොනවද වගේ items add වෙන්නේ කියලා. ඉතින් අපි මුලින්ම shawarma එකෙන් පටන් ගමු. ඉතින් chef දමිත් කියනවා මේ shawarma එකට මොනවද ඉතින් add වෙන්නේ කියලා මේ food gallery එකේ තියෙන shawarma එකට. ඉතින් අපි මේකට use කරන්නේ මේක රොටියක් තමයි use කරන්නේ මේකට. ඒ රොටිය වශයෙන් ගන්න රොටිය. ඊට මොකද අපි ඒකට මේ දෙනවා අපේ
lettuce ඊට පස්සේ onions ඊට පස්සේ tomato and cucumber ටික add වෙනවා. හරි. ඊට පස්සේ අපි ඒකට විශේෂ වශයෙන්ම මේ grill කරලා තමයි අපි chicken එක දාන්නේ. ඒක අපි පොඩ julienne වගේ කපලා තමයි ඒක season කරලා freeze කරලා තියලා ඒක grill කරලා ඉවරලා අපි ඒක use කරන්නේ. ඒක පොඩක් රහ වෙනස් වෙනවා දැන් මොනවද. ඒක රහ පොඩක් වෙනස් වෙන තැනකට වැඩි ඒක තමයි මෙතන දාලා mayonnaise එක තමයි මේක අපේ ඒක food curry එකේ හදන එක. ඒක garlic spice use කරනවා. ඊට අමතරව අපි tomato ketchup එක දාලා තමයි අපි shawarma එක හදන්නේ. එතකොට මේ ෆුඩ් කැරට් එකේ පීස් එක පැත්තට ගියොත් දැන් මේකේ ස්පෙෂල් වෙන මොනවද හේතුව කියලා එතකොට මොනවද මේකට ඇඩ් වෙන දේවල් එන සාමාන්‍යයෙන් කියන පීස් එක. ඔව්. පීස් එකට අපි විශේෂයෙන් ඇත්තටම දාන්නේ අපි මේ ගොඩක් දුරට වෙන තැන් වලදීම අපිට තියෙන අපි මාදාගත්ත බාටිකෝ සෝස් එකක් තියෙනවා. ඒක ෆුඩ් කැරට් එකේ ස්පෙෂල් බාටිකෝ සෝස් එකක්. වෙන තැන් වලටත් වැඩි ගොඩක් වෙනස් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඒක යූස් කරලා ඉස්සෙල්ලා ඊට පස්සේ අපි මේකට ගන්න චිකන් එක වශයෙන් මේවා කොටු චිකන් කපලා තියෙනවා. ඒක වෙනම අපි පෝෂන් වශයෙන් හදලා තමයි තියෙන්නේ. පීසස් එක කියන ග්‍රෑම් 150 පිස්සක් කරලා වගේ වෙන තැන් වලට වැඩි අපි චිකන් එකට ගොඩක් ඇඩ් කරනවා. ඒකද විශේෂයෙන් දෙයක් තමයි අපේ මොසරෙල්ලා අපි චීස් එක වෙන්නේ අපි මොසරෙල්ලා චීස් එක. දැන් ප්‍රධාන චීස් වර්ග වලින් එකක් වගේ තමයි අපේ ඇඩ් වෙනවා. චීස් එක අපි මොසරෙල්ලා චීස් එක තමයි මේකට ගොඩක් උඩට ඇඩ් කරන්නේ. මොසරෙල්ලා චීස් එක වෙනවා. ඒක අපේ ඩෙකරේෂන් දින ඔරිගානෝ අපේ ඒකෝද දැන් ෆුඩ් කැරට් එකේ ගොඩක්ම සෙල් වෙන අයිටම් එකක් තමයි චීස් කොත්තු. ඒතකොට චීස් කොත්තු වල මොන වගේ දේවල් ඇඩ් වෙන්නේ අපිට කියන්න චීස් කොත්තු වලට ඇත්තටම අපි කිව්වොත් මේක මේ විශේෂයෙන් දේ තමයි අපි ඒක චීස් කොත්තු වලත් අපි යූස් කරන්නේ. සාමාන්‍යයෙන් අපි ඔනියන්ස් එක දානවා අපේ තියෙනවා මේ කැප්සිකම් ඊට පස්සේ ටොමැටෝ ඔරියෝස් එක කැරට් එක ලීක්ස් ඊට අමතරව අපි මේකට දානවා චිකන් එක මික්ස් කරලා තමයි දාන්නේ. අපි සාමාන්‍ය වෙන තැන් වලට වැඩි ගොඩක් මේ කියන්නේ සාමාන්‍ය අපේ චිකන් ප්‍රමාණය අපි වැඩිපුර දානවා වෙන තැන් වලට. ඒක තමයි අපේ විශේෂත්වය. ඊට අමතරව අපි මේකට යූස් කරන්නේ මොසරෙල්ලා චීස් එක තමයි. ඒතර ගොඩක් තැන් වල යන්නේ ෆ්‍රෙෂ් මීට් දාලා නෝමල් චීස් අනකොට ඉතින් මේගොල්ලෝ මොසරෙල්ලා චීස් එකක් තමයි මේකට ඇඩ් කරන්නේ. අපි මේ ෆ්‍රෙෂ් මීට් සාමාන්‍ය තුට්ටක් දානවා. නමුත් අපි වැඩිපුර අපේ චීස් එක රස ගන්න මේ කොත්තු රස ගන්නේ මේක. හරි හරි. ඉතින් ඔන්න අපි චෙෆ් දමිත් එක්ක කතා කරලා ඉවරයි. ඉතින් අපි බලමු කොහොමද මේ කෑම ටික හැදෙන්නේ කියලා. I ain't done chasing, got big dreams, bigger things, impatient. Who's at the top think they need replacement? Who's at the top think I'm gonna erase them? Face it, I don't give up quick, I don't give up shit, I won't give up this. Cause I know that I want it, know that I'm on it, I'll make it, I promise. You don't wanna fuck with me. A slow burn like a disease. Just tell me that I can and show you things that you couldn't believe. Just tell me that I can. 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 Normally Orio sheck එක. Orio sheck එක වත් ටෙස්ට් කරලා බලන්න කොහොමද මේක. පුලිස් ගන්න නම් මේක. දැන් මේක තමයි හරියට බිල්ස් කරන ෂවර්මා එක. හරි. ඒතර මේක තමයි ෆුඩ් කැරට් එකේ බාබකියු චිකන් පීස් එක නේ. ඉතින් අපි මුලින් මේ ටික try කරලා බලමු අපේ චීස් කොත්තුව එනකන් අපි මුලින් මේ ටික try කරලා බලමු. ඉතින් මේ තියෙන්නේ අපේ Oreo shake එක. ඉතින් අපි ඒක මුලින් පොඩ්ඩක් try කරලා බලමු. ඇත්තටම ඒක මහා රසයි Oreo රස ගොඩක් හොඳට එනවා. එහෙනම් ඉතින් අපි මුලින්ම අපි මොකෙන්ද පටන් ගන්නෙ? අපි මුලින්ම අපේ shawarma එකෙන් පටන් ගමු. පොඩ්ඩක් මේක එකට ගමු. ඉතින් මේ තියෙන අපේ chicken shawarma එක. ඉතින් ඔයගොල්ලෝ වෙනවා මේකේ ස්පෙෂල් අපිට වෙනම සලාඩ් එකකුත් තියෙනවා. ඉතින් අපි මුලින්ම අපේ shawarma එක try කරගෙන බලමු.
මේකේ චිකන් රසය ඇත්තරම ගොඩක් හොඳට තියෙනවා. ගොඩක් හොඳට චිකන් ඇඩ්ස් වල තියෙනවා. ඇත්තරම මේක නියමයි. ගොඩක් රසට තියෙනවා. ඉතින් අපේ ෂවර්ම එක අපි කාලේ කරා. ඇත්තට මේකේ චිකන්ස් එහෙම හොඳට ඇඩ් වෙලා තියෙනවා. ජූසි එකත් එහෙම නියමයට තියෙනවා. ඒකේ සෝස් වර්ග හැම එකම ඇත්තටම නියමයි. ෆුඩ් ගෑලරි එකෙන් ගෙනාවු සුපිරිම අයිටම් එකක් තමයි ඒක. ඉතින් ඔයගොල්ලෝ මාතර එන කට්ටියට ඇවිල්ලා ඉක්මනට රස විඳලා බලන්න පුළුවන්. ඇත්තට ඒක නියමයි. ඉතින් දැන් අපි ටේස්ට් කරන්න යන අපේ පිට්සා එක ඔයගොල්ලෝ ඇත්තට පේනවා මේක ඇත්තටම හොඳ චීස් ගතියක් තියෙනවා. හොඳට මේ බාබිකියු වෙලා තියෙන චිකන් ටික. ඉතින් අපි බලමු ඒක ටේස්ට් කරලා. චිකන් එහෙම හොඳට ඇඩ් වෙලා තියෙනවා. ඇත්තටම නියමයි. මාර රසක් තියෙන්නේ. චීස් රසයම නියමෙටම එනවා. ඇත්තටම මේකේ පීස් බේස් එක උනත් ඇත්තට හොඳට ෆ්‍රයි වෙලා තියෙනවා. මාර ක්‍රිස්පි ගතියක් තියෙනවා. චිකන් එහෙම හොඳට ඇඩ් වෙලා තියෙනවා. ඇත්තටම මාර රසය අපි කලින් ෆ්‍රයි කරපු පීස් එකට වඩා දැන් නම් ගොඩක් රස වැඩි වෙලා තියෙනවා. ඒකට මතක ඇති මගේ වීඩියෝ එක බැලුවා නම් කලිනුත් ෆුඩ් ගෑලරි එකේ පිට්සා එකේ වීඩියෝ එක කරා. ඒකෙත් මේ වගේම තිබ්බා. හැබැයි දැන් ටිකක් අප්ඩේට් කරලා තියෙනවා ඒගොල්ලෝ පීට්සා එක. ඇත්තටම දැන් නම් මාර රසයි. චිකන් එහෙම ගොඩක් හොඳට ඇඩ් වෙලා තියෙනවා. ඇත්තටම දැන් නම් මාර රසයි. ඒගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න මේ ඩිෂ් එක. ඇත්තටම මාර රසයි. අපේ චීස් කොත්තු වෙනකම් අපි ආයෙ පොඩ්ඩක් අපේ ඔරියෝ ෂේක් එක try කරලා බලමු. ඇත්තට මේක මාර රසයි. මට කියා ගන්න බෑ. ඇත්තට මේක මාර රසක් තියෙනවා. නියමයි. ඉතින් මේ තියෙන අපේ චීස් කොත්තු එක. ඉතින් අපි චීස් කොත්තු එක try කරලා බලමු. ඇත්තටම මේකේ තියෙන ජූසි ගතියත් මට දැක්කම කටට මාර විදිහට කෙලුණනවා. ඉතින් ඒක ඇත්තටම කියන්න දෙයක් නෑ. මාරයි. ඇත්තටම නියමයි. සුපිරි. අපි මේක try කරලා බලමු කොහොමද කියලා. මාර රසක් තියෙන්නේ. චීස් ගතියම නියමයට තියෙනවා. ඔයගොල්ලෝ පේන ඇති. ඇදිලා යනවා. චිකන් එක හොඳට ඇඩ් වෙලා තියෙනවා. අතරම මාර ටේස්ටි. ඉතින් මේකට හොඳට චිකන් ඇඩ් වෙලා තියෙනවා. කරපිංචේම නියමයි. මාර රහයි. කරපිංචේම ආවම හරිම යමි. මේ වගේ කොත්තු එකක් එක මේ වගේ cool Oreo shake එකක් තියෙනවා කියන්නේ ඉතින් ආයි චක්කොට්ට තව මොන කතාවද? අතර මාර. ඉතින් ඔයගොල්ලෝ මාතර ඉන්න කට්ටිය නම් මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් මාතර ආවොතින් මේ ෆුඩ් ගෑලරි එකට ඇවිල්ලා යන්න අමතක කරන්න එපා. අතරම මාර රස items තමයි මේකේ තියෙන්නේ. මාර රස dishes තමයි තියෙන්නේ.
ඉතින් මේ ෆුඩ් ගෑලරි එකේ මේ ඩිෂ් එක වැඩිම සෙල් වෙන්න හේතුවත් ඔයගොල්ලෝ පේන ඇති දැක්කම චීස් චිකන් ඒ හැම දෙයක්ම ඇත්තටම නියමෙටම ඇඩ් වෙලා තියෙනවා. ඒක කොච්චර කිව්වත් එපා වෙන්නේ නැහැ. ඇත්තටම මාරයි. නියමයි. සුපර්. නයිස්. මරු. ඉතින් අනිවාර්යයෙන් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපිට ඉක්මනටම subscribers 10000ට යන්න ඕනේ. ඒ නිසා අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරන්න අනිවාර්යෙන්ම. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු. bye. I screw everything up that I've ever done, but what's the point of living if you ain't having fun? I guess I'll try this, try that, might miss, gotta find one